ඔන්න අද ඉඳලා මම ඔයගොල්ලත් එක්ක මේ 9 වෙනි පාඩම. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ වචනෙන් කියනවා නම් Python පාඩම. හරිද? මේකේ කොටස් දෙකක් තියෙනවා. ඇල්ගොරිතම් Python. හරිද? එතකොට ඇල්ගොරිතම් වලින් ප්‍රශ්න ගණනාවක් අහනවා. MCQ ප්‍රශ්නක් තියෙනවා. ස්ට්‍රක්චර්ඩ් පේපර් එකේ ප්‍රශ්නක් තියෙනවා. B පාර්ට් එකේ ප්‍රශ්නක් තියෙනවා. ඊළඟට Python. Python වලිනුත් ඒ වගේ. අර කොටස් තුනේම Python වලිනුත් ප්‍රශ්න අහනවා. එතකොට සම්පූර්ණයෙන්ම පේපර් එකෙන් 25කට ආසන්න ප්‍රමාණයක් ඕගලන්ට earn කරන්න තියෙන competency level එකක්. ඉතින් ඕගොල්ලෝ තීරණය කරන්න ඕනේ ඕගොල්ලෝ ගන්නේ කියන්නේ ඕගොල්ලෝ දැන් හිතාගෙන ඉන්නේ ඕගොල්ලෝ ගන්න A එකක්ද B එකක්ද C එකක්ද S එකක්ද කියලා. ඕගොල්ලෝ දැන් මේ මට්ටම ඕගලන්ගේ මට්ටම තේරුම් අරන් ඉතින් අන්නේ මට්ටමට අවශ්‍ය ප්‍රමාණයට Python cover කරගත්තාම ඇති. මොකද second paper එකේ Python ප්‍රශ්නේ කරන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්න අය ඇති. නමුත් ඕගලන්ට මම මේ කරන්නේ MCQ නේ. MCQ වල Python ටිකයි structured වල Python ටිකයි algorithms ටිකයි න අනිවාර්යෙන්ම කරන්න වෙනවා නේද? ඒවා අනිවාර්ය ලකුණු. ඒතකොට යන්නේ ඒ ප්‍රමාණයට විෂය ආවරණය කරගන්න තමයි මම මේ ඊළඟට Python series එකෙන් පටන් ගන්න. ඔන්න මුලින්ම 2012 paper එකේ ප්‍රශ්න ටික තමයි discuss කරන්නේ. හරිද? ඔන්න 19 වෙනි ප්‍රශ්නය. මෙන්න තියෙනවා 10 mod 3 යන Python ප්‍රකාශය ඇගීමෙහි ප්‍රතිඵලය කුමක්ද? හරිද? ඔන්න operators වලින් තමයි මේ ප්‍රශ්නය අහලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට හරිම සරල ප්‍රශ්නයක්. ඕගොල්ලෝ මුලින්ම බලන්න ඕනේ මෙන්න මේ ඕගොල්ලන්ට තියෙන operator categories ටික. හරිද? අංක ගණිතමය කාණ්ඩ තියෙනවා. සම්බන්ධිත කාරක කාණ්ඩ, තාර්කික ඒවා, බිතු අනුසාර. මේක පුළුවන් නම් ඔයගලන්ට MCQ ප්‍රශ්න 50න් එකක් ඔය මේ જાතිය ප්‍රශ්නයක් අහනවා. ඒකට උත්තරේ හොයාගන්න පුළුවන්. මේක අමාරු නැති නිසා ඔයගොල්ලෝ මේකට අවධානය යොමු කරන්න. අංක ගණිතමය මෙන්න මේ ටික. ඔයගොල්ලෝ මේවා තියරි ක්ලාස් වල ඉගෙනගෙන ඇති. මම ආයි නැවත වතාවක් මතක් කිරීමක් පමණයි කරන්නේ. මෙන්න මේක තමයි මොඩියුලස් එක. ඒ කියන්නේ සංඛ්‍යාවක් තව සංඛ්‍යාවකින් බෙදලා ලැබෙන ඉතිරිය තමයි මේ ඔපරේටර් එකකින් හම්බ වෙන්නේ. හරිද? සංඛ්‍යාවක් තව සංඛ්‍යාවකින් බෙදලා. ඒ කියන්නේ මෙතන තියෙනවා 15 මේ මොඩ් එක 2 කියලා තියෙනවා. ඒතර 15 2කින් බෙදුවාම 7යි ඉතිරි 1යිනේ. ඒතර 7 නෙමෙයි මේකෙන් හම්බ වෙන්නේ. ඉතිරි 1 තමයි මේකෙන් හම්බ වෙන්නේ. ඉතිරිය රිමයින්ඩර් එක තමයි මේකෙන් හම්බ වෙන්නේ. හරිද? බෙදීමෙන් තමයි මේ තියෙන සාමාන්‍ය බෙදීමෙන් තමයි අපිට අර විදිහට හම්බෙන්නේ. 15 3ෙන් බෙදුවාම 5යි. මේක 15 mod 3 කියලා තිබුණා නම් බිඳුවයි නේද? 15 3ෙන් බෙදුවාම 5 ඉතිරි නැහැනේ. එතකොට ඔන්න බිඳුවයි ඒ වගේ එකක එන්නේ. එහෙම. ඊළඟ නිකිල ගුණ කිරීම කියලා තියෙනවා. මෙන්න මේ ඔපරේටර් එක ෆෝවර්ඩ්/ දෙකක් තමයි පාවිච්චි කරන්නේ. ඒකට මම මෙතන උදාහරණයක් දාලා නැහැ. 5 නිකිල ගුණ බෙදීම 2 කියලා තිබ්බහම උත්තරේ එන්නේ මොකද්ද? කොහොමද මේක හදන්නේ? 5 2ෙන් බෙදුවාම සාමාන්‍ය බෙදීම කරාම 2.5 නේද එන්නේ. 5 2ෙන් බෙදුවාම 2.5යි. අන්න ඒකේ දශම පැත්ත අයින් වෙනවා. හරිද? පූර්ණ සංඛ්‍යාව විතරයි හම්බ වෙන්නේ. මෙතනදී වටයලා නෙමෙයි හම්බ වෙන්නේ. ඒ අයින් වෙලා පූර්ණ සංඛ්‍යාව පැත්ත විතර හම්බ වෙනවා 2යි කියලා. තේරුණාද? ඒක වටයලා හම්බ වෙනවා කියලා කියන්නේ වටයන්නේ නැහැ. රවුන්ඩ් ඔෆ් කරන්නේ නැහැ නිකිල ගුණ කිරීමේදී. අර දශම පැත්ත ඔමිට් වෙලා පූර්ණ සංඛ්‍යාව පැත්ත විතර උත්තරේ විදිහට හම්බ වෙනවා. ඊළඟට ධන ඍණ වැඩි කිරීම බෙදීම මේවා ඔයගොල්ලෝ දන්නේ ඒවා. ඔයගලන්ට ටිකක් ගැටලුවකට තිබුණොත් තියෙන්නේ මෙන්න මේ තුන විතරයි. ඒ තුන ඔයගොල්ලෝ අවබෝධ කරගන්න ඕනේ. මේ බලය 5 ඩබල් ඇස්ටරික් 2 කියලා තිබුණොත් ඒක 5යි දෙවෙනි බලය. හරිද? 25යි 5 5 25යිනේ. 5 දෙවෙනි බලය ඔයාලා දන්නවනේ 5 to the power 2. ඒතර ඒක 25 කියලා තමයි එන්නේ. හරි. ඔය ඇවිල්ලා අංක ගණිතමය කාරක කාණ්ඩ. ඔන්න අපි තව පොඩ්ඩක් ටක් ගාලා යමු. රිලේෂනල් ඒවා ඒ කියන්නේ සහ සම්බන්ධිත කාරක කාණ්ඩ මෙන්න මේ ටිකත් ඕගලන්ට ඉගෙනගෙන ඇති. සමානද කියලා බලන්න, අසමානද කියලා බලන්න, විශාලද කුඩාද, විශාල හෝ සමානද කුඩා හෝ සමානද කියලා චෙක් කරන්න. එතන මතක තියාගන්න මේ සහ සම්බන්ධිත කාරක කාණ්ඩ වලින් අපිට අවුට්පුට් එකට ලැබෙන්නේ එක්ක true එහෙම නැත්නම් false. එතකොට බූලියන් අගයක් තමයි හම්බ වෙන්නේ. මේ true ලියන්නේ capital T R U E, false ලියන්නේ capital F A L S E කියලා.
හරිද? ඒ වයින් එන්නේ output එක එක්ක true එහෙම නැත්නම් false. දැන් අපි සමානද කියලා check කරන්න තනි සමාන කිරීමක් දාගෙන බෑ. සමාන කිරීමේව දෙකක් ගන්න ඕනේ. අසමානද කියලා බලන්න මේ exclamation mark එකයි equal sign එකයි තමයි අපි පාවිච්චි කරන්නේ දෙපැත්ත අසමානද කියලා check කරන්න. එක්කෝ true වෙනවා එහෙම නැත්නම් false වෙනවා. අනිත් ඒවා ඔයගොල්ලෝ දන්නේවා. ඊළඟට logical කාරක කාණ්ඩ logical ඒවා තාර්කික කාරක කාණ්ඩ කියන ඒවා තුනක් තියෙනවා and or not එක. මේවයිනුත් output එකට return වෙන්නේ boolean අගයක්. එතකොට ඒ කියන්නේ true හරි false හරි තමයි මේකෙනුත් return වෙන්නේ. එතකොට ඒකෙනුත් අපි දැන් ඔයගොල්ලෝ දන්නවනේ logical and එක. logical and එක තමයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි හිතමු A කියන්නේ මේක B කියන්නේ මේක කියලා. එතකොට A and B කියලා කිව්වහම දෙපැත්තම true වෙලා තියෙනවනේ. ඔයගලන්ට මතක ඇති AND gate එකේ අපි හැම input එකක්ම true නොතින් තමයි output එක true වෙන්නේ කියලා ඉගෙන ගත්තේ. අන්න ඒ වගේ තමයි මේකේ දෙපැත්තම true නොතින් A පැත්තයි B පැත්තයි දෙපැත්තම true නොතින් තමයි output එක true වෙන්නේ. මම කියවනේ මේකේ return වෙන්නේ true හරි false හරි කියලා. එතන true වෙනවා එතනදී දෙපැත්තම නිවැරදි නම්. හරිද? දෙපැත්තම true වෙනවා නම්. එතන එක පැත්තක් හරි false නම් true වෙන්නේ නැහැ. O කියලා කියන්නේ ඔයගලන්ට මතක ඇතිනේ එක input එකක් හරි එකයි නම් output එක එකයි කියලා තමයි අපි ඉගෙන ගත්තේ නේද? එතන logical O එක වගේමයි ඒකේ දෙපැත්ත true දෙපැත්තෙන් එක පැත්තක් හරි true නම් output එක true වෙනවා. not එක කියලා කියන්නේ මොකද්ද? true නොතින් false වෙනවා. false නොතින් true වෙනවා. not A කියලා කිව්වොත් A කියලා කියන්නේ මෙතන false නේ. එතකොට ඒ කියන්නේ not A කියලා කියන්නේ true කියන එක තමයි අපිට හම්බ වෙන්නේ. පැහැදිලිද? ඊළඟට බිටු අනුසාරිත ඒවා. බිටු අනුසාරිත ඒවා ටිකක් වෙනස්. මේවා මම දැකලා තියෙනවා පේපර් එකේ නිතර අහලා තියෙනවා ප්‍රශ්න වලට. ඒතර ද්විමය and operator එක තමයි මේ ampersand මේ බිටු අනුසාරිත කාරක කාණ්ඩ කියලා මෙන්න මේ තුන මතක තියාගන්න operators තුනක් විදිහට සමහර ප්‍රශ්න අහලා තියෙනවා මේ නිකම්ම මේ and bitwise and එක දාලා ප්‍රශ්න අහලා තියෙනවා. අපි කරද්දි බලමු මේකෙදි මොකක්ද වෙන්නේ කියන එක. හරිද? මම ඔයාලට කෙටියෙන් කියලා දෙන්නම්. දැන් අපි ගත්තොත් 5 කියන එක මේක ද්විමය විදිහට මෙහෙමනේ තියෙන්නේ. 6 කියන එක ද්විමය විදිහට මෙහෙම තියෙන්නේ. මේකේ වෙන්නේ මෙහෙමයි. අපි හිතමු 5 කියන එක. 5 කියලා කියන්නේ 101. 6 කියන්නේ 110. එතකොට මේකේ bitwise and එක දැම්මහම වෙන්නේ 10 කියලා කියන්නේ 0යි. ඔක්කොම input එක වුණොත් විතරයි output එක එක කරන්න පුළුවන්. 0 1 කියලා කියන්නේ 0. අන්න මෙතන inputs දෙකම එක තියෙනවනේ. එතකොට output එක එකයි. ඒ කියන්නේ මෙතන මොකද්ද තියෙන්නේ? 1 මේ 100 කියලා කියන්නේ 1 2 4. ඒ කියන්නේ 4 තමයි ඔය තියෙන්නේ. එතන output එක 4යි. decimal වලින් දුන්නොත් ඕගොල්ලෝ binary කරගෙන මෙහෙම හදලා ආපහු decimal වලට convert කරලා බලන්න. මේක MCQ එකක් නෙන්නේ. එතන MCQ එකේ එන විදිහට තමයි අපි උත්තරේ දෙන්නේ. ඔයාලට binary දෙකක් දුන්නොත් binary දෙක මේ විදිහට වෙන වෙනම කෙනින් ලියාගෙන හදාගෙන ඊට පස්සේ output එක binary වලින්ම නම් මේ තියෙන්නේ binary වලින්මයි ඔයගොල්ලෝ output එක තෝරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගලන්ට තියෙන මේ ඒ කියන්නේ ඔයගලන්ට තියෙන උත්තර පහෙන් එකක් නේ ඔයගොල්ලෝ තෝරන්නේ. හරිද? ඊළඟට bitwise O එක ගත්තොත් 101 6 110. හරිද? මේකට bitwise O එක දැම්මොත් එක input එකක් හරි එකයි නම් output එක එකයි. ඔන්න අපිට එන්නේ තවන 7 කියන එක. තේරුණාද? 111 කියන්නේ decimal කරාම 7 කියන එක. ඊළඟට අපි bitwise XOR එක දැම්මොත් 5 6 101 110 මේ එක input එකක් හරි එකයි නම් output එක එකයි. ඔක්කොම එක වුණාම output එක බිඳුවයි. XOR එක එහෙමනේ. එතකොට මෙතන එකයි මෙතන එකයි. ඔන්න ඔක්කොම input එක වෙලා output එක බිඳුවයි. ඒකේ එන්නේ උත්තරේ 3යි කිය. තේරුණාද ඔයගලන්ට? අන්න ඒ විදිහට තමයි bitwise operators වලින් අපි හදාගන්නේ. ඒ තුන තමයි මේ තියෙන්නේ. ඊළඟට ඔයගලන්ට වැදගත් වෙන්නේ ප්‍රමුඛතාවයනේ. ඔන්නම operators ටික ඔක්කොම මතක් කළා. ප්‍රමුඛතාවය මෙන්න මේ පින්තූරේ මතක තියාගන්න. ඔයගොල්ලෝ ප්‍රමුඛතාවයට මෙන්න මේ විදිහට ඔයගලන්ට පුළුවන් උඩ ඉඳලා පල්ලෙහාට ප්‍රමුඛතාවය හදා ගන්න. හරිද? මේ ගොඩක් තියෙන ඒවයි වමේ ඉඳලා දකුණට ඔයගලන්ට ප්‍රශ්නේ තියෙන විදිහට තමයි ප්‍රමුඛතාවයේ සම්බන්ධ
වෙන්නේ. තේරුණාද? ප්‍රශ්නේ මුලින්ම වැඩි කිරීමක් තිබිලා ඊට පස්සේ බෙදීමක් නම් තියෙන්නේ. ඕගොල්ලෝ වැඩි කිරීම කරලා තමයි බෙදීම කරන්න ඕනේ. ඔයාලගේ ප්‍රශ්නේ මුලින් බෙදීමක් තිබිලා වැඩි කිරීමක් නම් තියෙන්නේ. ඕගොල්ලෝ බෙදීම කරලා තමයි වැඩි කිරීම කරන්නේ. මොකද මේ වැඩි කිරීම බෙදීම නිකිල ගුණිත නිකිල බෙදීම මොඩියුලස් මේ ටික ඔක්කොම තියෙන එකම පේලියට නිසා ඕගොල්ලන්ට ලැබෙන පිළිවෙලටයි කරන්නේ. ඒතර ඕගොල්ලෝ මතක තියාගන්න අර ඕගොල්ලන්ට දීලා තියෙන ඔපරේටර්ස් ටික විතරක් මේ ප්‍රෙසිඩන්ස් එක. මුලින්ම තියෙන්නේ බලය ඊළඟට ඕගොල්ලන්ට මෙන්න මේ ටිකම තියෙනවා මොඩියුලස් එකක් තියෙන්නේ ඊළඟට එකතු කිරීම අඩු කිරීම තියෙනවා ඊළඟට bit wise operators ටික තියෙනවා මේ අවසානයේට තියෙනවා not එකයි and එකයි o එකයි හරිද ওই විදිහට ඕගොල්ලෝ මතක තියාගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් අර දැන් 2012 පේපර් එකේ ප්‍රශ්නේ නම් ඇවිල්ලා තියෙන්නේ මෙතන 10 mod 3 කියන එක ඇවිල්ලා තියෙන්නේ මේක නම් තනි උත්තරයක් බලාපොරොත්තු වෙන්නේ හරිම ලේසි ඒ වුණාට ඉදිරියට ගිහිපු ප්‍රශ්න වල ඔයගලන්ට හම්බ වෙයි දිග ප්‍රකාශන. ඒතකොට ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක ගැන ඔයගලන්ට අවබෝධය හොඳටම තියෙන්න ඕනේ. මේක නිසා මේ පින්තූරේ කොම ටික අදාළ වෙන හින්දා ඔයගොල්ලෝ මේක ලියලා තියාගන්න. දැන් මේකට උත්තරේ 10 3ෙන් බෙදුවාම 3යි ඉතිරි 1යි. උත්තරේ අංක 2. ඔන්න මම උත්තරේ විතරක් නෙමෙයි පැහැදිලි කළේ ඔපරේටර්ස් ටික ඔක්කොම කරා. ඒ විදිහට මම ඉදිරි පාඩම් වලදී Python සියල්ලම ප්‍රශ්න වලින් ආවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලෝ දිගටම වීඩියෝස් එක්ක ඉන්න. ඕගොල්ලෝ subscribe කරලා තියන්න. එතකොට ඔයාලට විභාගෙ ලං වෙද්දිත් මගේ channel එක අමතක වෙන්නේ නැතුව ලං වෙනකොට මම විශේෂ වීඩියෝස් ටිකක් දානවා. ඒව ටිකක් බලන්න පුළුවන්.